ඔයාලා හැමෝම අපේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අපේ කෙයොන් බබා මුලින්ම බර්ඩ්ස් පාක් එකකට ගිය දවස තමයි මේ අරංගල ෆොරෙස්ට් හෝටල් එකේ. මං කලින් vlog එකෙන් ඔයාලට අරගෙන ආවනේ අපි කෙයොන් බබාගේ අරංගල ෆොරෙස්ට් හෝටල් එකේ ට්‍රිප් එක ගැන. ඉතින් මේ ඊළඟ දවසේ බ්‍රෙක්ෆාස්ට් එහෙම අරගෙන අපි යන්නේ බර්ඩ්ස්ලව බලන්න. ඉතින් කලින් මේ විදිහට බර්ඩ්ස්ලා ගොඩාක් කෙයොන් බබා දැකලා තිබුණේ නැහැ. එයා බය වෙයිද ආස වෙයිද කියලා අපිටත් හිතාගන්න අමාරුයි. බලමුකෝ මොකද වෙන්නේ කියලා. Halo, cepat. මට කරගත්තා. අපි හිතුවේ කෙයොන් බබා ගොඩක් බය වෙයි කියලා. මොකද අපි හිතුවට වඩා කුරුල්ලන්ගේ සද්ද ගොඩක් වැඩි. ඉතින් අපි හිතුවා ඒ වගේ එකපාර ලොකු සද්දයක් ඇහුණාම කෙයොන් බබා බය වෙයි අඬයි කියලා. ඒත් එහෙම වුණේ නෑ. ඒ වුණාට එයා චුට්ටක් බය වෙලා ඇඬුවා. එකපාර
ගුරුල්ලෝ ඔක්කොම ඇවිල්ලා අපව වට කරගෙන හස්බන්ඩ්ගේ ඇඟේ වැහුවා. ඊට පස්සේ මගේ ඇඟෙත් වහන්න ගත්තාම එයා ඇත්තටම පොඩ්ඩක් බය වුණා. චුට්ටක් ඇඬුවා. ඒත් එයා ටක් ගාලා සෙටල් වුණා. අරංගල ෆොරෙස්ට් හොටල් එකට යන කෙනෙක් නම් ඔන්න ඔයාට මේ කැලේ ඇතුළට ඇවිදින්නත් මේ වගේ ලස්සන බර්ඩ්ස් පාක් බලන්නත් පුළුවන්. ආරිලව් එහා පැත්තේ. අතේ එළියට යන්න පුළුවන් නේ. එළියට යන්න බෑ මම. බෑනේ. ලස්සනයිද?